ආයුබෝවන් දුවේ පුතේ සියලුම දෙනාට දරුවන්ගේ ඉල්ලීමක් පරිදි මේ දවස්වල ගොඩාක් දරුවෝ ගෙදරට වෙලා වැඩ කරන්නේ නැහැ කියලා දෙමව්පිය අපිට කතා කරලා කියනවා. ඊට අමතරව දරුවෝම කතා කරලා කියනවා සර් මේ දවස්වල ඇත්තටම වැඩක් කෙරෙන්නේ නැහැ. මේ මොනවා හරි අදහස් ටිකක් දෙන්න මේ වැඩ ටික පිළිවෙලට කරගන්න කියලා. ඉතින් පුතේ මේ අද විශේෂ දවසක් වෙන් කරගෙන අපේ මේ පාඩම් මාලාවට අමතරව දරුවන්ට පොඩි උපදෙස් ටිකක් දෙන්න තමයි පුතේ මේ වෙලාව වෙන් කරගන්නේ. සාමාන්‍ය මේ වගේ කතාවක් අපේ තියරි පන්තියක නම් අපි ගොඩක් දවස් වලට මාසික සැරයක් විතර දරුවොත් එක්ක කතා කරනවා. නමුත් දැන් මේක කරන්න වෙන්නේ නැති නිසා YouTube එක හරහා මේ ලංකාවේ සියලුම දරුවන්ට මේ උපදෙස් ටිකක් දෙන්න තමයි පුතේ මේ වැඩසටහන අපි සංවිධානය කළේ. එතකොට පුතේ මේ වැඩසටහන 10 11 පන්ති වල දරුවෝ විතරක් නෙවෙයි. දැන් මේ වැඩසටහන බලනවා නම් 6 7 8 ඊට අමතරව ශිෂ්‍යත්ව කරන ඕනම දරුවෙක් පුතේ ලෙවල් කරන කෙනෙක් හරිද ඕනම කෙනෙක්ට පුතේ මේ වැඩසටහන ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා වීඩියෝ එක අවසන් වෙනකන් ඕගොල්ලෝ මේ වැඩසටහන බලන්න. එතකොට දරුවන්ට අවශ්‍ය වෙන පාඩම් කරන්න අවශ්‍ය වෙන පොඩි ක්‍රම ටිකක් පුතේ මම කියලා දෙන්නම්. එතකොට පුතේ ඕගොල්ලෝ දැනගන්න ඕනේ ප්‍රධානම දේ තමයි පුතේ ඕගොල්ලෝ හැම කෙනෙක්ටම මොකක් හෝ සිහිනයක් තියෙනවනේ නේද? එක්කෝ වෛද්‍ය පීඨයකට යන එක, එහෙම නැත්නම් ඉංජිනේරු පීඨයකට යන එක නේද? දැන් ඔය දරුවෝ කතා කරන සමහර නාසයකට යන්න ඕනේ. ඒ වගේ පුතේ විවිධාකාර සිහින තියෙනවා. දැන් ඔය මම ගත්තේ උදාහරණ වලට යම්කිසි කිහිපයක් විතරයි. හරිද? ඒතර පුතේ දරුවන්ට ගොඩාක් ලොකු බලාපොරොත්තු තියෙනවා. මම මේ ශාස්ත්‍රයට යනවා, මම මේ ශාස්ත්‍රයෙන් ඉදිරියට යනවා. ඒ වගේ ලොකු බලාපොරොත්තු තියෙනවා. නමුත් පුතේ හොඳට මතක තියාගන්න අපේ ජීවිතයට සිහිනයක් තිබුණාට මදි. හරිද? ගොඩාක් අයට සිහින තියෙනවා. නමුත් පුතේ තරුණ කාලේ සිහිනවල ඉඳලා වයසට ගියාම මේ සිහිනත් එක්ක මැරිලා යන කෙනෙක් බවට තමයි පත් වෙන්නේ ගොඩාක් අය. ඒ කියන්නේ තමන්ගේ සිහිනය යථාර්ථයක් කරගන්න නැහැ. හරිද? සිහින තියෙන ඔය හැම මිනිස්සෙක්ටම අපිට කියන අයට නොකියන අයට මේ සමාජයේ ඉන්න හැම මිනිස්සෙක්ටම පුතේ සිහිනයක් තියෙනවා. හරිද? මේ වගේ දෙයක් කරගන්න ඕනේ. මගේ ජීවිතේ මේ වගේ තැනකට අරගෙන යන්න ඕනේ. ඒ වගේ පුතේ සිහිනයක් තියනවා වුණාට ගොඩාක් දෙනෙක් ඒක සාර්ථක කරගන්නේ. හරිද? ඔයගොල්ලෝ දන්නවා ඇති පුතේ වෛද්‍යවරු වෙන්නේ කී දෙනාද නේද? වෛද්‍යවරු වෙන්නේ කී දෙනාද? ඉංජිනේරු වෙන්නේ කී දෙනාද? ඊට පස්සේ එක එක ශාස්ත්‍ර වලට එන්නේ කී දෙනාද කියලා බලන්නකො. නමුත් ඔය වෛද්‍යවරු අතර තේරෙන අයට අමතරව පුතේ වෛද්‍යවරු වෙන්න කීයක් සිහින දැකලා ඇද්ද? හරිද? ඇයි ඒකට හේතුව? පුතේ ඒකට ප්‍රධාන හේතුවක් තියෙනවා පුතේ අපි ජීවත් වෙන්නේ ලොකු තරංගකාරී සමාජයක. එතකොට පුතේ අපේ රටේ එක අවුරුද්දකට වෛද්‍ය පීඨයට ගන්න යම්කිසි නියත ප්‍රමාණයක් තියෙනවා. එතනින් එහාට ප්‍රමාණයක් ගන්න නැහැ. ඒතර පුතේ දැන් වෛද්‍ය පීඨයක් උදාහරණයට ගන්නෙ මම. හරි. දැන් අපේ ශාස්ත්‍රීය විද්‍යා විෂය ධාරාවත් එක්ක සම්බන්ධ වෙන වෛද්‍ය ඉංජිනේරු පීඨ නිසා ඒ උදාහරණ දෙක ගන්න. එතකොට පුතේ යම්කිසි අපි කියමුකෝ මේ ලංකාවේ ඉන්න 50000 එක අවුරුද්දක ඉන්න 50000ක් වෛද්‍යවරු වෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. නමුත් පුතේ වෛද්‍ය පීඨයකට එච්චර ගන්න නැහැ එක අවුරුද්දකට නේද? එතකොට අර සිහින දැකපු කොට දෙනෙක් ඒ සිහින වලින් මිදෙන්න සිද්ධ වෙනවා ඒගොල්ලන්ට. එතකොට යම් කිසි පිරිසක් ඒ වෙනුවෙන් මොකද වෙන්නේ? වෛද්‍ය පීඨයට ගිහිල්ලා තමන්ගේ අරමුණු හරිද? ඉෂ්ට සිද්ධ කරගන්නවා. එතකොට ඒ හැලිච්ච පිරිස පුතේ මොකද වෙන්නේ? ගොඩාක් මානසික වැටෙනවා. සිහින ගැන තියෙන බලාපොරොත්තු නැති වෙලා යනවා. ජීවිතේ සමහර විට වෛද්‍යවරයෙක් කෙනෙක් වෙනවා. සමහර විට ඊට වඩා පහළ මට්ටම් වලටත් වැඩි ගොඩාක් පහළට යනවා. හරිද? පුතේ අපි ජීවිතේදී පුරුදු වෙන්න ඕනේ පළවෙනි දේ තමන්ගේ හීනය වෙනුවෙන් ලොකු තරගයක් කරන්න ඕනේ. හරිද? සිහින දැකලා වැඩක් නැහැ. මම කියන්නේ සිහිනය වෙනුවෙන් ලොකු තරගයක් ගොඩනගා ගන්න. හරිද? තරගය තමයි මෙතන තියෙන්නේ. පුතේ තරගයට ඔබ ප්‍රැක්ටිස් කරන එක තමයි ගොඩාක් වැදගත් වෙන්නේ. දැන් උදාහරණයක් විදියට ඕගොල්ලෝ යම් කිසි කෙනෙක් හරිද? විද්‍යා විෂය ධාරාවට ආසයි. හරිද? සමහර විට ගණිත විෂයට ආසයි. සමහර අය සිංහල, සමහර ඉතිහාසය. පුතේ ඕගොල්ලෝ කරන්නේ ඕගොල්ලෝ කැමති විෂයන් විතරනේ නේ. ගොඩාක් වෙලාවට ඕගොල්ලෝ කරන්නේ කැමති විෂයට බර දෙනවා, අකමැති විෂයන් ටික අතාරිනවා. ඒතර පුතේ මොකද වෙන්නේ ඕලෙවල් වලදී? ඕලෙවල් වලදී වෙන්නේ අර කැමති විෂයන් වලට යම්කිසි ප්‍රතිඵලයක් එනවා. අර අකමැති විෂයන් වල ප්‍රතිඵල ගොඩාක් අඩු වෙනවා. ඒතර පුතේ ඕගොල්ලන්ට සමහර ලාවට අර කියන අරමුණු වලට යන්න තියෙන chances ගොඩාක් අඩු වෙනවා. ඒ නිසා මතක තියාගන්න පුතේ පළවෙනි එක තමයි ඕගොල්ලෝ සිහින දකින්න එක වැදගත්. ඒ වගේම තමයි මේ සිහිනය වෙනුවෙන් හරිද? හොඳ සැලසුමක් හදාගන්න. හොඳ සැලසුමකට වැඩ කරන්න ඕනේ. අනිත් එක තමයි සිහින වෙනස් කරන්න එපා. සමහර අය එක එක කාලවලදී එක එක ඒවා. හරිද? මේ ශේෂ්ත්‍රයට යනවා ආයෙ හිතනවා නෑ නෑ මම මේකට යනවා නෑ නෑ මම මේකට යනවා. තමන්ගේ සිහින මොනව කරනවද? වෙනස් කරගන්න. ඒතකොට පුතේ තනි අරමුණක් නෑනේ. ඒතර ඕගොල්ලන්ට හරියට මුකුත් කරගන්න හම්බ වෙන්නේ නෑ.
ඉගෙන ගන්න දරුවෝ විදියට පුතේ ඕගලන්ගේ ප්‍රථම රාජකාරිය. හරිද? ඉගෙන ගන්න දරුවෝ විදියට ඕගලන්ගේ ප්‍රථම රාජකාරිය තමයි පුතේ මේ ඉගෙන ගන්න වැඩ ටික පිළිවෙලට හදාගන්න එක. එතකොට පුතේ ඔබ පළවෙනි දේ විදියට මතක තියාගන්න පුතේ අපේ ජීවිතේ විවිධාකාර මිනිස්සු හම්බ වෙනවා. හරිද? ජීවිතේදී එක කාලවලදී සමහර විට යාළුවෝ, හරි නෑදෑයෝ, ඔය හැමෝමත් එක්ක අපි ගනුදෙනු කරන්න බෑ. පුතේ ඔය ගනුදෙනු කරන්න යන වෙලාවල් වලදී හොඳට මතක තියාගන්න අපේ ජීවිතවලට හම්බ වෙනවා අපේ ජීවිතේ සම්පූර්ණයෙන් වෙනස් කරනවා. ඒ කියන්නේ අපේ ජීවිතේ හොඳ මට්ටමක තියෙනකොට ඒක සම්පූර්ණ අනිත් පැත්ත හරවන්න පුළුවන් මිනිස්සු හම්බ වෙනවා. එතකොට ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මිනිස්සු ආශ්‍රය කරාදී මෙයා මට ආශ්‍රය කරන්න සුදුසු කෙනෙක්ද නැති කෙනෙක්ද කියන එක. උදේ සමහර වෙලාවට සමහර මිනිස්සු නිසා හරිද ජීවිතේ ගොඩාක් වෙනස් වෙච්ච ළමයි ඉන්නවා. හොඳට වැඩ කරපු ළමයි. හරිද? ඒ නිසා මුලින්ම ඔබ මිනිස්සු අඳුර ගන්න ඕනේ. මිනිසා කවුද කියන එක කෙනා ඔබ ආශ්‍රය කරන්නේ කාවද? ඔබ ගැටෙන්නේ කාත් එක්කද? ඔබ ඉන්නේ කාත් එක්කද? කියන එක ඕගොල්ලෝ මනසින් හිතන්න ඕනේ. හරිද? ඒ දේ හිතලා ඕගොල්ලෝ අපිට නොගැලපෙන අය. හරිද? අපේ ජීවිතේ අපි යම්කිසි ඉලක්කයකට යනවා නම් ඒ ඉලක්කයට යන සෑම මොහොතකම අපේ කකුලෙන් අදින මිනිස්සු ඉන්නවා. හරිද? අපි සිහිනයට යන්න හරිද? ලොකු පාරක් හදාගෙන ඒ ගමනට යන්න හදද්දී පුතේ කකුලෙන් අදින මිනිස්සු ඉන්නවා. එතකොට ඕගොල්ලෝ ආශ්‍රය කරලා මං කියන්නේ මිනිස්සු ජීවිතෙන් අයින් කරන්නේ මේ අපිට කවදාවත් මේ සමාජින් ඔක්කොම තරහ කරගෙන තනියම ගමනක් යන්න බෑ පුතේ. මේ ඉන්න මිනිස්සු අතරින්ම තමයි අපි ගොඩ නැගෙන්න ඕන. හරිද? මේ ඉන්න මිනිස්සු අතරින්ම තමයි අපි කවදා හරි තැනකට එන්න ඕන. අපිට තනියම එහෙම ගමනක් යන්න බෑ. එතකොට ඕගොල්ලෝ පළවෙනි දේ වශයෙන් දැනගන්න ඕනේ ඔය ආශ්‍රය කරන මිනිස්සුන්ගෙන් ඔබ ආශ්‍රය කරන යාළුවන්ගෙන් ලැබෙන ප්‍රතිචාර අනුව ඒගොල්ලෝ කතා කරන දේවල් වල එයා ධනාත්මක කෙනෙක්ද ඍණාත්මක කෙනෙක්ද කියන එක ඕගොල්ලෝ මුලින්ම වටහා ගන්නවා. ඊට පස්සේ ඒ කෙනා ඍණාත්මක අදහස් දක්වන කෙනෙක් නම් පුතේ හොඳට මතක තියාගන්න. හරිද? ඔබ ඒ කෙනාව ආශ්‍රය කළත් ඒ කෙනාගේ අදහස් ක්‍රියාවට නම්වන්න යන්න එපා. මම කියපු කාරණාව ආයෙ හොඳට මතක තියාගන්න. ඔබ ආශ්‍රය කරන්නේ ඍණාත්මක කෙනෙක් නම් ඒ කෙනා කියන අදහස් ක්‍රියාවට නම්වන්න යන්න එපා. එහෙම ගියොත් පුතේ ඔබත් ඒ තත්ත්වයටමපත් වෙනවා. ඒ නිසා මතක තියාගන්න මොනතරම් යාළුවෝ ආශ්‍රය කළත් හරිද? පළවෙනි දේ තමයි ඔබට අවශ්‍ය අරමුණට ඔබ යන්න ඕනේ. එතකොට ඍණාත්මකයි කියන ආකල්ප ටික අයින් කරගන්න ඕනේ. ඔය නෑ බෑ හරිද? ඔය ඕවනේ ගොඩාක් ඉන්න අය කියන්නේ නේ. දැන් ඔය ඔයගොල්ලෝ හදිසියවත් කිව්වොත් මම බලාපොරොත්තු වෙනවා අයිලන්ඩ් ෆස්ට් වෙන්න. නැත්තම් මම කවදා හරි හරිද මේ වගේ තැනට යනකොට පිස්සුද ඔයගොල්ලන්ට යන්න පුළුවන් දේවට. හරිද? ඒවට යන්නේ මෙන්න මේ වගේ අය. ඔහොම කියන අය ඔයගොල්ලෝ අපේ සමාජය ඇතුලේ ඕන තරම් දැකලා ඇති නේද? උදේ මෙහෙමයි. අන්න එහෙම අය හරිද ජීවිතයේ ඕගොල්ලන්ගේ මේ ඕගොල්ලත් එක්ක ඇසුරු කළත් හොඳට මතක තියාගන්න එහෙම අය මොනව කරන්න ඕනද? ජීවිතෙන් පොඩ්ඩක් අර අදහස් වලින් අයින් කරලා තියන්න ඕනේ. ඒක තමයි පළවෙනිම දේ. දෙවෙනි දේ තමයි පුතේ ඕගොල්ලෝ ජීවිතය වෙනුවෙන් හොඳ සැලසුමක් හදාගන්න. හොඳ කාලසටහනක්. හරිද? සාමාන්‍ය කාලසටහනක් නෙමෙයි හොඳ කාලසටහනක් හදාගන්න. එතකොට පුතාලට පුළුවන් හරිද? ඔය විෂයන් ටික සමබර කරන්න. දැන් කාලෙ මදි කියලා සමහර අය කතා කරලා කියනවා සමහර කාලෙ මදි නේද මම මෙච්චර කාල වැඩ කළේ නැහැ. එහෙම කාලෙ මදි ගතියක් නැහැ පුතේ. දැන් මේ කාලෙත් නොකර ඉඳියොත් කොහොමත් කරන්නේ නැහැ නේ. මේ තියෙන කාලය හොඳටම ඇති. හරි ක්‍රමානුකූල විදිහට වැඩ කරගත්තොත් ඕනම ශ්‍රේණියක දරුවෙට Tamanට අතපසු වෙච්ච වැඩ ටික කරගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට 6 ශ්‍රේණිය එක්කෙනෙකුට පුතේ දැන් අපි 7 වසරේ උගන්වන්නේ. දැන් අපේ පන්තිවල 6 ශ්‍රේණිය සම්පූර්ණ සිලබස් එක කවර් කරලා. එතකොට අපි 7 තමයි දැන් උගන්වගෙන යන්නේ. එතකොට 6 ශ්‍රේණිය මුකුත්ම කවර් කරගන්න බැරි වෙච්ච අය හිතන අනේ මට 6 කරගන්න බැහැ. ඒතකොට 7ට අවුලක් වෙයිද? හරිද? මෙහෙමයි පාඩම් අතර සම්බන්ධතාවය තියෙනවා. නමුත් පුතේ ඔබ හරි සැලසුමකට වැඩ කළොත් ඔය හැමදේම කවර් කරගන්න පුළුවන්. පළවෙනි දේ තමයි වෙනස් කරගත යුතු එකම දේ ඔබේ සිත සහ අවට සිටින පුද්ගලයන්ගේ අදහස් ටික. හරිද? ඊට පස්සේ පුතේ ඔබ නිවැරදි විදිහටම කාලසටහනක් හදාගත්තා. හරිද? මම කිව්වා පළවෙනි දේ තමයි ඍණාත්මක මිනිස්සු අඳුනගන්න. ඒගොල්ලෝ ආශ්‍රය කළත් ඒගොල්ලන්ගේ අදහස් තියෙනවා ඍණාත්මක අදහස් නෑ බෑ අරෝමේ. ඒව ක්‍රියාවන් නම් වල එකකින් වලකින්න ඕනේ. ඊළඟට ඔබ අවශ්‍ය කාලසටහනක් පිළිවෙලට හදාගන්න. ඔබට තියෙන විෂයන් ගානන්න. දැන් ඕලන් කරන කෙනෙක් නම් 9යි තියෙන්නේ. පොඩි පන්තිවලයි ඊට වඩා වැඩිපුර තියෙනවා. එතකොට ඔබ ඒ අනුව සැලසුම හදාගන්න. ඒ ලෙවල් කරන එක්කෙනා විෂයන් ප්‍රධාන විෂයන් තුනයි ඊට අමතරව ඉංග්‍රීසි IT ඒ ටික තියෙනවා. එතකොට එහෙම සැලසුමක් ඕගොල්ලෝ හදාගන්න. ඊළඟ දේ තමයි ඕගොල්ලෝ පුතේ මේ හැම දෙයක්ම පාඩම් කරද්දී අනිත් අය පාඩම් කරන විදිහට පාඩම් කරන්න යන්න එපා. දැන් ගොඩාක් දෙනෙක් කරන්නේ පාඩම් කරනවා කියලා මොකද්ද? පොතක් අරගෙන මේ පොතක් අරගෙන ඒ පොත කියවනවා. පුතේ ඒක පාඩම් කිරීම නෙමෙයි සාක්ෂරතාවය නෙමෙන්නේ. Tamanට අකුරු කියවන්න පුළුවන්ද කියලා ගොඩ දෙනෙක් බලන්න. හරිද? පොත අරන් කියවනවා. ඉතින් ඒක අකුරු කියවීමේ හැකියාවනේ. බලන්න ඔබ ඔහොම පාඩම් කරන අවංකෙන් කමෙන්ට් එකක් දාන්න මෙච්චර කාලෙ එහෙම පාඩම් කරලා ඕගොල්ලන් මතක හිටියද කියලා.
ඔය පොත දිගෑරගෙන ඔහේ පොත කියවගෙන යනවා. පුතේ එහෙම මතක හිටින්නේ නැහැ. එක එක්කිනාට පුතේ මතක හිටින ක්‍රම තියෙනවා. සමහර අයට පුළුවන් මෙහෙම සමහර අය ඉන්න පුතේ මෙහෙම රූප සටහන් වගේ. හරිද? ඒගොල්ලෝ හැමදේම මතක තියාගන්නේ රූප සටහන් වලින්. හරි? රූප සටහන්. සමහර අය හරිද? සමහර අය පුතේ මේ රෙකෝඩින් අහනවා. ඒ කියන්නේ තමන්ම කියලා ඒක ෆෝන් එකකට හරි පොඩ රෙකෝඩින් එකක් කරලා ඒක නැවත නැවත අහනවා. නැවත නැවත ඇසීම. එහෙමත් ඉන්නවා කට්ටිය. නැවත නැවත ඇසීම. හරිද? ඔන්න ඔය වගේ පුතේ එක එක්කෙනාට ආවේනික ක්‍රම තියෙනවා. තමන්ට මතක තියාගන්න. සමහරවිට මේ ක්‍රම දෙකම ගැලපෙන අයත් ඇති. තමන් පළවෙනි දේ තමයි පාඩම් කරනකොට තමන්ට පාඩම් කරන්න ගැලපෙන ක්‍රමය හොයාගන්න ඕනේ. තමන්ට ගැලපෙන්නේ මොන ක්‍රමයේද පාඩම් කරන්න. මම රූප සටහනක් ඇද්දාමද මට මතක හිටින්නේ. නැත්තම් ඒ රෙකෝඩින් එකක් නැවත නැවත ඇහුවාමද මතක හිටින්නේ. එහෙම නැත්නම් සමහර අය ඉන්නවා පුතේ මේ නැවත නැවතත් ලියනවා. ඒ කියන්නේ පොතක් අරගෙන මේ කාරණාව දෙතුන් වතාවක් ලියනවා. නැවත නැවත ලිවීම. හරිද? නැවත නැවත ලිවීම. හරිද? ඔන්න ඔය සමහරලාට මේ ක්‍රම තුනම ගැලපෙන්නත් පුළුවන් සමහරට. හරිද? ඔබට ගැලපෙන ක්‍රමය මගෙන් අහලා පෞද්ගලිකව කතා කරනවා සර් පාඩම් කරන්නේ කොහොමද කියලා. ඒක පුතේ මම දන්නේ නැහැ පෞද්ගලිකව ඔයගලන්ට ගැලපෙන පාඩම් කරන ක්‍රමවේදය මුලින් හොයාගන්න. ඒකටත් හරිද? මහන්සි වෙන්න ඕනේ. ජීවිතේ හොඳට මතක තියාගන්න සිහිනයකට ඔබ අරමුණු කරගත්ත සිහිනයකට එකපාර නිකන් නම් යන්න හම්බ වෙන පුතේ. ඒ වෙනුවෙන් ලොකු කැපකිරීමක් කරන්න ඕනේ. හරිද? අපි මේ යන්නේ හොඳ දෙයකට, හොඳ ගමනකට පුතේ. හරි අනිවාර්යයෙන් ලොකු කැපකිරීමක් කරන්න ඕන නිසා ඒකෙන් ලැබෙන ප්‍රතිලාභ ගොඩාක් වැඩි. හොඳ දෙයක් කරලා ඒ වෙනුවෙන් කැප වෙලා මහන්සි වෙලා ඒ හම්බු වෙන ප්‍රතිලාභය ගොඩාක් සාමාන්‍ය සමාජයේ ඉන්න අයට වැඩිය ගොඩාක් වැදගත් වෙනවා. අනිත් එක පුතේ සමහර අය ලත වෙනවා, වද වෙනවා ජීවිතවලදී කරන්නේම ලත වෙන එක, වද වෙන එක. හරිද? එච්චරයි මම පාඩම් කළේ නැහැ. දැන් පාඩම් කරන්න කාලෙ මදි. මෙච්චර ගොඩක් පාඩම් කරන්න තියෙනවා. අරයා මේ වගේ මට්ටමක ඉන්නවා. නමුත් මම මේ වගේ මට්ටමක හැම වෙලාවෙම සාමාන්‍ය ජීවිතේ මිනිස්සුත් එහෙමයි පුතේ. මොකද ජීවිතේ හැමදාම නැත්තම් මේ වගේ කාලයක් මේක වැඩ කරන්න හොඳ කාලයක් නෙමෙයි. මේ කාල ගැලපෙන්නේ පුතේ ලත වෙනවා, වද වෙනවා. හරිද? ඒ වගේ ජීවිතයක් ගත කරන්නේ. පුතේ පළවෙනි දේ තමයි ලත වෙන එකකින්, වද වෙන එකකින් අයින් වෙන්න. හරිද? අයින් වෙලා ජීවිතේ පුතේ මෙහෙමයි. හරියටම හීන වලට යන මිනිස්සුන්ට මේ පවතින්නේ මොන වගේ කාලයක්ද, තමන් අවටින්නේ මොන වගේ මිනිස්සුද, තමන්ගේ මේ දවස්වල අතේ ගැවසෙන්නේ කොච්චර මුදලක්ද, ඒවා හරිද? ඒවා ගැන සැලකිලිමත් වෙන්නේ නැහැ අය. තමන්ගේ එකම හීනට යන එකයි කරන්නේ. හරිද? එතකොට ඔබට ගැලපෙන ක්‍රමවේදය. හරිද? ඒක පාඩම් කරලාමයි හොයාගන්න ඕනේ. එක දවසක් නිකන් රූප සටහන් ඇඳලා බලන්න. එක දවසක් වෙන් කරගෙන එක විෂයක රූප සටහන් ඇඳලා බලන්න නිකන් තමන්ට මතක හිටිනවද කියලා. නැවත නැවත මේ ඇසීම. හරිද? නැවත නැවත ඇසීම කරන්න පුළුවන්. ඒ කියන්නේ ආයි රෙකෝඩින් එකක් කරගෙන අහනවා. සහ නැවත නැවත ලිවීම. ඊළඟ ක්‍රමවේදය තමයි පුතේ Tamanට ගැළපෙන ක්‍රමය අහුණාට පස්සේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. සමහර අයට සමහර පාඩම් රූප සටහන් වලින් මතක හිටියාම ඊළඟ පාඩම් නැවත නැවත අහලත් මතක හිටින්න පුළුවන් සමහරලාට. ඒ නිසා එක එක ක්‍රම පාඩම් කරද්දී එකම ක්‍රමයකට පාඩම් කරන්න යන්න එපා. ඔයගොල්ලෝ පාඩමෙන් පාඩමට ක්‍රම වෙනස් කරන්න. පළවෙනි පාඩම රූප සටහන් වලින්, දෙවෙනි පාඩම එක්ක රෙකෝඩින් එකක් විදිහට එහෙම කරලා උත්සාහ කරලා බලන්න. සමහර විට ඒක ගොඩක් සාර්ථක වෙයි කියලා මට හිතෙනවා. මොකද එකම ක්‍රමයකට නිකන් මේක යනකොටත් එපා වීමක් නැති. අනිත් එක තමයි මේ ඉගෙන ගන්නකොට හොඳට මතක තියාගන්න මේ පාඩම් කරනවා කියන එකෙන් මතක තියාගන්න යන්න එපා. මේ ජීවිතේට මම දෙයක් ඉගෙන ගන්නවා. මම ජීවිතේ වෙනුවෙන් දෙයක් මට එකතු කර ගන්නවා. දැන් උදාහරණයක් විදිහට මම නම් දරුවන්ට කියනවා ඔය උදාහරණයක් විදිහට රුධිර සංසරණ පද්ධතිය උගන්වන්නත් පුතේ අපේ හෘදය සහ ඒකේ ව්‍යුහය උගන්වනවා. ඒතකොට මම දරුවන්ට කියන්නේ පුතේ මේක මේ පාඩමක් විදිහට ඉගෙන ගන්න එපා. කවදා හරි තමන්ගේ මේ හાર્ට් එක කියලා ගන්න තමන්ගේ ශරීරය ඇතුලේ තියෙන දෙයක්. මේ හાર્ට් එකේ ප්‍රොබ්ලම් එකක්, ගැටලුවක් අහම මේක අඳුන ගන්න ක්‍රම. ඒවා තමයි එතෙන්දී උගන්වන්නේ. ඊට අමතරව මේ හෘදේ නිරෝගීව තියාගන්න ක්‍රම. පුතේ ඒවෙන් පාඩම් කරලා මතක තියාගන්න වෙටි අපේ ජීවිතේට කොයි තරම් දේවල් ගන්නද අපිට හදිසි ලෙඩක් හැදුනොත් ඒ ලෙඩේ මොකද්ද කියලාවත් වෛද්‍යවරයෙක් හම්බෙලා හරිද? ඒවා ගැන කතා කරන්න අපේ සමාජයේ මිනිස්සු කී දෙනෙක්ට වෛද්‍යවරයෙක්ට ගිහිල්ලා තමන්ගේ ශරීරය ගැන කියන්න පුළුවන් බන්න සමහර අය ඒ වචන දන්නේ නැහැ. දැන් හෘදය කියලාවත් කියන වචනේ හරියට කියන්න තේරෙන්නේ නැහැ. හරි හෘදය කොහෙද තියෙන්නේ කියලාවත් අඩුම නේද? අපේ මේ කොහෙද හෘදය තියෙන්නේ, කොහෙද මේ අවයවයන් තියෙන තැනවත් හරියට එම දන්නේ නැහැ. එතකොට පුතේ පාඩම් කරනවා කියන එක නෙවෙයි. තමන්ගේ ශරීරය ගැන අධ්‍යයනයක් කරනවා. අන්න ඒ වගේ මට්ටමකින් හිතාගෙන තමන් පාඩම් වැඩ කරනවා නම් පුතේ ඒවා ගොඩක් මතක තියාගන්න ලේසි වෙනවා. පාඩම් කරනවා කියන මතයෙන් පාඩම් කරන්න ගියොත් තමයි ඒවා අමතක වෙන්නේ. හරිද? ඊට පස්සේ තමන්ට අවශ්‍ය කෙටි සටහනක්. හරිද? පිළිවෙලට පුතේ තමන්ට අවශ්‍ය කෙටි සටහනක් හදා ගන්නවා. හරිද?
කෙටි සටහන හදද්දි මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. කෙටි සටහන හදද්දි පුතේ කෙටි සටහනක් කියලා කියන්නේ අච්චු පොතේ තියෙන සේරම කාරණා හරිද ගොඩාක් මගහැරලා Tamanට හිතෙන කරුණු විතරක් දාන්නේ කෙටි සටහන් නෙමෙයි. හොඳේ ගොඩාක් අය කරන්නේ කරුණු මගහැර ලියනවා. නැත්නම් ඒකේ තියෙන නෝට් එක සම්පූර්ණයෙන් පොඩි අකුරෙන් ලියනවා. ඒක ෂෝට් නෝට් එකක් නෙවෙයි. පුතේ ෂෝට් නෝට් එකක් කියන්නේ ප්‍රශ්න විදියට ඔබවම ප්‍රශ්න කරගන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ මොන හරි දෙයක් මේ ක්‍රම දැන් බලන්න මම මේ ආව පිළිවෙල. හරිද? මුලින්ම මේ විදිහට රූප සටහන් හෝ නැවත නැවත ඇසීම හෝ නැවත නැවත ලිවීම වගේ තමන් පාඩම් කරගන්න. හරිද? හරි ඊට පස්සේ කෙටි සටහනේදී කරන්න ඕනේ මේ පාඩම් කරපුවා මතක තියලා චෙක් කරන එක. දැන් උදාහරණයක් විදිහට මම ඕගලන්ට කිව්වොත් එහෙම මෙන්න මෙහෙම මිනිස් මේ ජීවිතයේ හැදිලා තියෙන ප්‍රධාන මූලද්‍රව්‍ය කාබන්. අපේ ජීවිතයේ හැදිලා තියෙන ප්‍රධාන මූලද්‍රව්‍ය කාබන්, හයිඩ්‍රජන්, ඊට අමතරව ඔක්සිජන්. අපේ ශරීරයේ මූලික වශයෙන් හැදිලා තියෙන මේවා නේ නයිට්‍රජන්. දැන් මේවා දන්නේ නැති අයත් ඇති. පොඩි පන්ති වලේ මේවා 10 දිනු ගන්නන්නේ. නිකන් ඕගොල්ලෝ දාලා අයිඩියා එකක් ගන්න කොහොමද මේක හදන්නේ කියලා. අපේ ශරීරයේ හැදිලා තියෙන අපේ මුළු දේහය නිර්මාණය වෙන ප්‍රධාන මූලද්‍රව්‍ය කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන්. එතකොට ෂෝට් නෝට් එකට දාන්නේ මොකද්ද? දේහයේ සෑදී ඇති ප්‍රශ්න විදියට ගන්න. ප්‍රධාන මූලද්‍රව්‍ය. ප්‍රධාන මූලද්‍රව්‍ය කියලා දාලා පුතේ 4යි කියලා වරහන් ඇතුලේ දාන්න. මම අපේ දරුවන්ට හැමදාම තියෙන කියන ප්‍රමාණය දාන්න 4යි. ඒතර ඔයගලන්ට මතක් වෙන්න ඕනේ ෂෝට් නෝට් එකේ තියෙනවා ජීවිතයේ සෑදී ප්‍රධාන මූලද්‍රව්‍ය 4යි කියලා. ඒතර 4 මතක් කරගන්න. කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන්. හදිස්සි අමතක වෙන්න පුළුවන්. එතකොට ආයෙත් ලත වෙන එකට යන්න එපා. අපේ දරුවන්ට තියෙන ප්‍රධානම ගැටලුව තමයි තමන් පාඩම් කරපු එක අමතක වෙච්ච ගමන් අර ලත වෙන්න තැවෙන්න පටන් ගන්න. එහෙම එපා. ආයෙත් පොත පෙරලලා බලන්න අමතක වෙච්ච තැන කොතනද? ඒක බැලුවා ආයෙ මතක් කරා. උදේ ඕක ටික දවසක් කරගෙන යනකොට ඕගලන්ට හොඳ මතකයකට එනවා. හරිද? අනිත් එක තමයි පුතේ වැඩ කල් දාන්න එපා. සමහර අය තමන්ගේ උපන්දිනේ එනකන් ඉන්නවනේ. මේ දරුවෝ කරන වැරදි අපි පෞද්ගලිකවම දැකලා තියදට. මොනවා හරි වැඩක් පටන් ගන්න උපන්දිනේ එනකන් ඉන්නවා. හරිද? නැත්නම් අවුරුදු දවස් එනකන් වැඩ අල්ලන වෙලාව වෙනකන්. කවදාවත් සාර්ථක වෙලා තියෙනවද බලන්න. කාලේ නාස්ති වෙන වැඩන්නේ. දැන් සමහර විට තමන්ගේ උපන්දිනේ තියෙන්නේ සමහර විට ජුනි වල වෙන්න පුළුවන්. සමහර විට පෙබරවාරි මාසෙ විතර තීරණය කරනවා මම වැඩ කරන්න පටන් ගන්නේ මගේ උපන්දිනේ දවසේ. මාස කීයක්, දින කීයක්, පැය කීයක්, තප්පර කීයක් අපිට කිහින්ද බලන්නකොනේ. පෙබරවාරි වල විතර තීරණය කරනවා ජුනි මාසේ උපන්දිනේ පස්සේ තමයි මම පාඩම් කරන්නේ. ඊට කලින් නම් මෙලෝ දෙයක් කරන්නේ නැහැ කියලා. ඒ දවස් ටික කොහොම හරි ආතල් එකේ ඉන්නවා. ඊට උපන්දිනේ දවසේ අවම්කෙම හැබැයි ගොඩක් හොඳයි. උපන්දිනේ දවසට පොතාරම් අනේ අපරාධ කියන්න ආකයි පොතාරම් පාඩම් කරනවා. ඊට පහුවෙන්දී නම් මොකද වෙන්නේ? ඊළඟ උපන්දිනේ වෙනකම්ම වැඩ කරනවා. අර කාලය මොනතරම් නාස්ති වෙනවද බලන්න පුතේ. ඕගොල්ලෝ යම් කෙනෙක් කියනවනේ යම් කිසි මිනිස්සෙක් කියනවා නම් හරිද මම මගේ සීටේ යන්න බැරි වුණා කියලා පුතේ ඔබ නිවැරදි ඉලක්කයකින් වැඩ කරපු කෙනෙක් නෙවෙයි. හරිද? ඉතින් හොඳට මතක තියාගන්න හීන වලට යන මිනිස්සුන්ට වැඩ පටන් ගන්න දිනයක් නැහැ. මේ මොහොත මේ තප්පරේ ඒ තප්පරෙත් වැඩ කරනවා. ඊට පස්සේ අපේ දරුවෝ කරන තව වැරද්දක් තියෙනවා. අපේ හොඳට වැඩ කරන දරුවෝ පුතේ ඒගොල්ලෝ සමහර අය වැඩ ටික කරන්න ඇවිල්ලා එක දවසක් වැඩ කරන්න බැරි වුණා. තර ලත වෙනවා තැවෙනවා කියන කතාව තමයි. වැඩ කරගෙන ඇවිල්ලා සමහරට එක දවසක් දෙකක් පාඩම් කරන්න බැරිනොත් ඊට පස්සේ අතහැරලාම දානවා. සමහරට මාස දෙක තුනක් එක දිගට වැඩ කරපු ළමයි. දවසක් දෙකක් පාඩම් ට්‍රිප් එකක් කොහේ හරි ගිහලා දවසක් දෙකක් පාඩම් කරන්න බැරිනවා. ඊට පස්සේ මොකද? ඊට පස්සේ ඉතුරු මාසෙම නිකන් ඉන්නවා. මම ඊළඟ මාසෙ එක්ක පටන් ගන්නවා. මේ වැඩ කරන ළමයි. හරිද? ඉතින් හොඳට මතක තියාගන්න. ඔබ සමහර වෙලාවට සමහර දවසක ඔයගොල්ලන්ට කොහේ ට්‍රිප් එකක් හරි කොහේ හරි පුතේ කොහේ හරි ගමන මොනවා හෝ ගමනක් උදේ 11යි තියර යන්න තිබුණායි කියමු. මොනවා හෝ ගමනක් උදේ 11යි තියර යන්න තියෙනවා. පුතේ ඕගොල්ලෝ 6ට නැගිට්ටා නම් සමහර අය මේ පැය ගාන වැඩ කරන්නේ නැහැ කියන්නේ මේ පැය ගාන ගෙදර ඉන්නේ. මේ පැය ගානම ගෙදර ඉන්නේ. 11යි තියර ගමනක් යන් දිනනවා නම් මේ නැගිට වෙලා ඉඳන් කල්පනා ගන්න 11යි තියර ගමන යනවා. ඒ නිසා අද මේ වෙලාව පාඩම් කරන්න ඕනේ. ගිහිල්ලා ඇවිල්ලා පාඩම් කරනවා. ආහම හිතන්න මොකද? ඒ ගමන ගිහලා ආහම හිතන්න අනේ දැන් ඉතින් මහන්සි මට. හරිද? ඒ වගේ අර වැඩ කරන්න හරිද? වැඩ කරන්න තියෙන උමනා නෙවෙයි තියෙන්නේ. මොකද වැඩ මග අරින්න ඒවට හේතු සාධක හදනවා. කොහේ හරි ගමනක් ගිහලා මට දැන් මහන්සි හෙට පටන් ගන්නවා. හරි එදා වැස්සොත් එදා වහිනවා ඒ නිසා බෑ. ඒ වගේ අර වැඩ නොකරන දේ වෙනුවෙන් හරිද? වැඩ නොකරන දේ වෙනුවෙන් ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒ වෙනුවෙන් හේතු හදා ගන්නවා. වැඩ නොකරන තැන නෙවෙයිද වැඩ කරන තැනට හේතු හදාගන්න. එතකොට ওই වැඩ ටික ලස්සනට කරන් යන්න පුළුවන්. දැන් මේ 6 ඉන්න 11යි තියෙන ගමනක් යන දිනවනේ මොකද? අඩුම 10 මාර වෙනකම්ම පාඩම් කරලා පැය කීයක් බාන නේ? යම් කිසි හොඳ පැය ගානක් ඔයගොල්ලන් හම්බෙලා තියෙනවනේ වැඩ කරන්න.
හරි එතකොට ඒ උද්‍යෝගය හරිද මේ ගමන ගිහිල්ලා හවස 5ට එනවා කියන්නේ එනකොට ඕගලන්ට උද්‍යෝගයක් තියෙනවා මොකද මම උදේ පැය ගාණක් පාඩම් කරලා ගියේ හරිද එතකොට මම දැන් ඇවිල්ලා නාලා කාලා ආයෙත් වැඩ පටන් ගන්න පුළුවන් මට මොකද මේ පැය ගාණ මම වැඩ කරපු කෙනෙක් එතකොට මම මේ වැඩ ටිකක් කරගන්නවා බැලලාම මෙතන වැඩ කරේ නැත්නම් මම දවසින් මේ ටික වැඩ කරපු නැති වෙලාවක් නම් හිතනවා මම දවසින් ගොඩාක් වෙලා වැඩ කරපු කෙනෙක් නෙවෙයි ඒ නිසා මේ චූටි වෙලාවත් නිකම්ම ඉන්න එතකොට දවසම නිකම් හරි සමහර ලාවට පැය 6ක් 7ක් වැඩ කරන් තිබිච්ච ටයිම් එක සම්පූර්ණයෙන්ම නැති වෙනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න පුතේ ඕගලන් හම්බු වෙන්නේ තප්පරේද ඒ තප්පරෙනුත් ප්‍රයෝජනය ගන්න. මම හොඳට දැකලා දිනවා බස් වල යනකොට උනත් හරිද පොතක් අරන් කියවන ළමයි ඉන්නවා ෂෝට් නෝට් එකක් අරන් කියවනවා. එතකොට මටම කියයි හරිද දැන් මේක අනිද සර් නම් පිසු බස් වල ඕවා කරන්න පුළුවන්ද? ඒක තමයි පුතේ කියන්නේ. හරිද? අන්න එහෙම හිතන තාක්කල් පුතේ ජීවිතේ සාර්ථක කරගන්න බෑ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවද? ඉස්කෝලේ හිස් පීරියඩ් එකකදී ඔයගොල්ලෝ පාඩම් කරනකොට සමහරට යාළුවෝ විහිළු කරයි පොත් ගුල්ලා හරිද? අරකයි මේකයි කියලා. එතකොටත් හොඳට මතක තියාගන්න පුතේ ජීවිතේ සාර්ථක වෙච්ච මිනිස්සෙක් නෙවෙයි මේ කතාව කියන්නේ. ඉතින් අපිට අදාළ නැහැ. හරිද? දැන් යම්කිසි කෙනෙක් ඕගොල්ලන්ට පුතේ හිනහා වෙනවා නම් විහිළු කරනවා නම් හොඳට බලන්න මේ මිනිස්සයා ජීවිතේ සාර්ථක කරගත්ත කෙනෙක් ඉන්න කල්පනා. ඒ නිසා එහෙම මිනිස්සු කියනවා ගණන් ගන්න දෙයක් නැහැ. හරිද? සමහර විට ඕගොල්ලන්ගේ ගම්වල ඇති සමහරට ඔයගොල්ලන් ගම්වල ඇති ඕගොල්ලෝ හොඳට වැඩ කරන් එනකොට ඔය ඉගෙනගෙන වැඩක් තියනවාද බලන්නේ උපාධි ගත්ත කී දෙනෙක් එළී ඉන්නවද මං කිව්වේ ඒක මිනිස්සු ආශ්‍රය කරද්දී හොඳට පරිස්සම් වෙන්න හරිද උපාධි ගත්ත කී දෙනෙක් අද පාරවල් වලදී ඉතින් ඔය ඉගෙන ගන්න එකේ ප්‍රයෝජනයක් තියෙනවද අනිවාර්යෙන්ම ඔය කතාව කියන්නේ කවුද ඔය කතාව කියන්නේ ඉගෙන ගත්ත නැති මිනිස්සෙක් ඇයි මේ අපේ ඉන්න දරුවෙක් ඉගෙන ගන්නකොට මේ මිනිස්සු කැමති නැහැ මේ මිනිස්සු ජීවිතේ සාර්ථක කරගත්තේ නෑ බෑ මට්ටම් වල ඉඳලා ජීවිතය අසාර්ථක කරගත්තා ඒතකොට මොකද අනිත් කෙනෙක්ගේ දරුවෙක් වුණත් ඉස්සරහට යනකොට මොකද වෙන්නේ? ඒ වෙනුවෙන් බාධක ගොඩනගනවා. නිසා මම ඒකයි පුතේ පළවෙනි වතාවටම කිව්වේ මේ මොන දේවල් කළත් මේ මොන සැලසුම් වැඩ කළත් වැඩක් නැහැ. ඔයගොල්ලන්ගේ ජීවිතේ ඍණාත්මක මිනිස්සෙක් එකතු වුණා. හරිද? ඕගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ ඍණාත්මක මිනිස්සුන්ට රණ්ඩු වෙන්නේ නෙමෙයි. ඒ මිනිස්සු කියන කතා තේරුම් ගන්න. හරි තේරුම් අරගෙන ඒ මිනිස්සයා ඍණාත්මක කෙනෙක් නම් එයාගේ අදහස් ක්‍රියාවට නංවන්න යන්න එපා. ගොඩාක් අය හරිද? තමන් දැන් විශේෂයෙන් පිරිළමයින්ට තියෙන ගැටලුවක් තමයි තමන් පිස්සු නටන බව යාළුවෝ නඟවන්න ඕනේ. ඒගොල්ලන්ගේ ලෝකේ ඒක. දැන් මේ Facebook සමහරවිට WhatsApp වල ස්ටේටස් හරහා යම්සි දේවල් හරහා පෙන්නන දේවල් එක්ක පිරිළමයින්ගේ මනස ඇතුලේ පොතේ යම්සි ප්‍රතිරූපයක් හදලා තියෙනවා. මේ පිස්සු නටන එක තමයි පිරිමි ළමයා කියන චරිතය ගොඩනැගෙන්නේ කියලා. පුතේ ඒකට පෞෂ්‍යමත් තත්ත්වය කියන එක හොඳට තේරුම් ගන්න. හරිද? පිස්සු නටනවා හරිද? සමහර විට මම මේ වගේ දෙයක් කරනවා. හරිද? මම ඉස්කෝලේ ගේට්ටුවෙන් පයින්න ඕනේ. හරිද? ඔන්න ඔයගේ අදහස් දරුවා අතට ගියාම ඒගොල්ලෝ ඒවා ක්‍රියාවට නංවනවා. පුතේ ඔය වගේ එකක් සාමාන්‍ය ඔය වගේ ස්ටේටස් එකක් ඔය වගේ එකක් FB එකට දාන්නේ ඉගෙන ගත්ත නැති මිනිස්සෙක්. සමහර විට හරිද? අමු මෝඩයෙක් වෙන්න පුළුවන්. ඒ නිසා මෝඩයාගේ අදහස් ක්‍රියාවට නංවන්න කියලා සමාජ ඉස්සරහා තමුණුත් මෝඩයෙක් වෙන්න පුළුවන්. ඒ නිසා හරිද? පළවෙනි දේ තමයි හරිද? අපි මම නම් පෞද්ගලිකවම ගුරුවරයෙක් විදියට හරිද? මම කැමති අපේ ක්ලාස් වෙන දරුවෝ හෝ වේවා වෙන ක්ලාස් වෙන නැති දරුවෙක් හෝ වේවා පුතේ ඉගෙනගෙන හොඳ සමාජ තත්ත්වයක් හදාන ඉන්නවා නම් ඇත්තටම පෞද්ගලිකව කැමති. ඔය සමහර අය කියන්නේ සල්ලි හම්බ කරන එක හොඳ නැහැ කියලා. පුතේ සල්ලි නැතුව කොහොමද අපි පැවැත්මක් හදාගන්නේ? ඕගොල්ලෝ හිතලා බලන්නකෝ. දැන් මේ වගේ කාලෙක මම කියන්නේ මේව සල්ලි නෙවෙයි ජීවිතේ හොඳේ. නමුත් මේ කියන කතාව පැහැදිලිව තේරුම් ගන්න. දැන් සමහර අය කියනවානේ සල්ලිද ජීවිතේ. හරිද? ඒක ඉතින් සල්ලි හම්බ කරගත්ත නැති මිනිස්සු කියන කතාවනේ. පුතේ මේ වගේ කාලෙක බලන්න ඔබට අඩුම තරමින් ටියුෂන් එකකට ගිහිල්ලා එහෙම නැත්නම් කඩේකට ගිහිල්ලා අවශ්‍ය දෙයක් ගන්න පවා සල්ලි නැති වෙන වෙලාවල් තියෙනවා. පුතේ තමන් ජීවිතේදී හරි දේවල් කරලා සල්ලි හම්බ කරන්න. මම කියන්නේ වැරදි දේවල් වලින් සල්ලි හම්බ කරන්න නෙමෙයි. සල්ලි කියන්නේ මේ සාමාන්‍ය ජීවිතයක් පවත්වාගෙන යන මිනිස්සුන්ට අත්‍යවශ්‍ය දෙයක්. හරිද? එතකොට හරි දේවල් කරලා හරි විදිහට සල්ලි උපයන්න. එතකොට සල්ලි වල වැරද්දක් නැහැ නේද? බුදුරජාණන් වහන්සේ පාව දේශනා කරලා තියෙන්නේ හරි රැකියාවල් නිරත වෙන්න කියලා. හරිද? එතකොට එහෙම කළා සල්ලි උපයන්න. සමාජයේ මිනිස්සුන්ට ඒ සල්ලි වලින් පුළුවන් නම් උදව් කරන්න. හරිද? දැන් අපි ගොඩක් ප්‍රී ක්ලාසස් කරලා දුන්නා දරුවන්ට. ඉතින් අපි සල්ලි හම්බ කරේ නැත්නම් හරිද? අපි කොහොමද ප්‍රී ක්ලාස් එකක් කරලා දෙන්නේ? අපිට පිනක් කරගන්නත් ගොඩක් වෙලාවටනේ. හරිද? ඒ නිසා හොඳට මතක තියාගන්න ඔය සමාජයේ මිනිස්සු කියන ගොඩාක් කතා. හරිද? ඕගොල්ලන්ගේ ජීවිතේ ගොඩාක් වෙනස් කරනවා. ඒ නිසා දරුවන්ට කියන්නේ විශේෂයෙන්ම හරිද? පළවෙනි දේ හරිද? ඕගොල්ලන්ගේ දෙමව්පියෝ විශ්වාස කරගන්න. ඕගොල්ලන්ට ඇත්තටම අවංකෙන්ම හරිද? බොක්කෙන්ම කිව්වොත් එහෙම ඔය දෙමව්පියෝ ටික තමයි පුතේ ඇත්තටම හරි ජීවිතේ පෙන්නන්නේ. ඒ නිසා සමහරවිට යාළුවෝ නිසා මේ මිනිස්සුත් එක්කත් රණ්ඩු වෙන අවස්ථා තියෙනවා පෞද්ගලිකව ළමයි. සමහරවිට යාළුවෝ කියන මෝඩ අදහස් නිසා සමහරවිට තමන්ගේ දෙමව්පියොත් එක්කත් තරහ වෙනවා.
දෙමාපියක තර්ක කරනවා. හරිද? සමහරට ගේම් එකක් අහන්න එපාම අම්මලා තාත්තලා එක තර්ක කරනවා. උදේ ඔබ ඔය යන මාවත ගොඩාක් වැරදි. හරිද? ඔය තත්ත්වෙන් ගියොත් හරිද? ඔබ විතරක් නෙමෙයි ඔයගලගේ පරම්පරා ගානක් ගොඩ ගන්න ඉන්න ඕගොල්ලොත් නැති වෙන වැඩක්. හරිද? ඔබ ඉගෙන ගත්තොත් ඔබ යම් කිසි මට්ටමකට આવත් පුතේ ඔයගලගේ පරම්පරා ගානක්ම හරිද? ගොඩ දා ගන්න පුළුවන් මිනිස්සෙක් වෙන්න පුළුවන්. පුතේ අපේ ජීවිත කාලේ හම්බෙන පරාසය හරිම කෙටිනේ. හරිද? ඒ කෙටි කාලය ඇතුළත පුතේ සමහර මිනිස්සු ජීවිතේ උපරිමයටම යනවා. හරිද? මේ හම්බ වෙන පොඩි ජීවිත කාලය ඇතුළත සමහර මිනිස්සු උපරිමයටම යනවා. සමහර මිනිස්සු මධ්‍යස්ථ විදියට ඉන්නවා. සමහර මිනිස්සු පහළටම යනවා. නිසා ඔබයි තීරණය කළ යුත්තේ ඔබයි තීරණය කරන්න ඕනේ පුතේ. හරිද? ඔබ සමාජ මට්ටමින් ඉහළටම යන කෙනෙක්ද, මධ්‍යස්ථව ඉන්න කෙනෙක්ද, පහළටම යන කෙනෙක්ද කියලා ඔබට තමයි අවසාන තීරණය කරන්න පුළුවන්. ඉතින් පුතේ මේ කතා පොඩ්ඩක් කරන්න අපි සැලසුම් කළේ පුතේ දරුවෝ කතා කරලා කියනවා පෞද්ගලිකව මම මේ ෆෝන් එකෙන් කතා කරලා සමහරලාට පැය භාගයක් විතර කතා කරන සමහර දරුවොත් එක්ක අනේස වැඩ කරන්න වෙන්නේ මොනවා හරි කියන්නොක් කියලා. ඔය පැය භාගයක් පැය කාලයක් කතා කරන සමහර අය අනේස දැන් නම් හිතට හරි ගියා. මේ දැන් නම් වැඩ කරන්න ටිකක් පුළුවන් වගේ කියලා. ඉතින් ඒක ෆෝන් එකෙන් එක දරුවෙක්ට කියනවට වැඩිය මේ වගේ දරුවෝ ගොඩකටම එකපාර දෙන්න නිසා පුතේ මේ මගේ කාර්ය මොටිවේෂන් කරන එක නෙවෙයි මේ මොටිවේෂන් වැඩසටහනක් නෙවෙයි මේ ඕගොල්ලන්ට පොඩ්ඩක් මේ වැඩ නොකරන කෙනෙක් අඩුම කීප දෙනෙක්වත් වැඩ කරන තත්ත්වයටපත් කරගන්න තමයි මේ වැඩසටහන අපි කළේ මේ එතකොට දරුවන්ට මොන හරි ගැටලු තිබුණොත් පුතේ අපිට කමෙන්ට් කරන්න ඕගොල්ලන්ට මේ අපි දැන් විවරණ දෙකක් 10 11 පන්ති වලට නම් දාලා තිනවා පුතේ ඒක තාම ලිව්වේ නැත්නම් ඕගොල්ලන්ට තීරණය කරන්න පුළුවන් ඕගොල්ලෝ තාම වැඩ කරන තත්ත්වෙට ඇවිල්ලාද කියලා සමහර අය විවරණ ලියන්නේ නැහැ හරිද ඒ නිසා ඒ ටික පිළිවෙල ලියා ගන්න අපි දැන් තුන්වෙනි වීඩියෝ එකත් ළඟදීම දානවා. තව ඔයගලන්ට අවශ්‍ය වැඩ තියෙනවා නම් අපිට පහලින් කමෙන්ට් කරන්න පුතේ. මේ සම්බන්ධයෙන්ුත් අදහස් කමෙන්ට් කරන්න. ඒතර ඔයගලන්ගේ යාළුවන්ටත් යාළුවෝ පුතේ දැනුවත් කරන්න. මොකද අපි වැරද්දක් නෙමෙයි YouTube එක හරහා කරන්නේ හරි දෙයක්. මිනිහෙක්ගේ ජීවිතය සාර්ථක කරන දෙයක්. ඔබටත් පිනක් සිද්ධ වෙයි සමහර විට ජීවිතේ නාස්ති වෙන්න ගිය කෙනෙක් හරි මාර්ගයට අහම හරි ජීවිතේ ඔබට සතුට වෙන්න පුළුවන් කවදාරි මෙන්න මේ මන් නිසා මේ මනුස්සයාට මේ වගේ මට්ටමක ඉන්නව නේද කියන්නේ. හරි පුතේ එහෙමනම් අදට පොඩ්ඩක් වැඩසටහන අවසන් කරනවා. සියුම් දරුවන්ට තෙරුවන් සරණයි.